2 steps එකෙන් ඩාන්සර්ස්ලා හිටියා 100ක්. සුපිරි ඉන්ටර්නැෂනල් ක්වොලිටි සුපිරි වැඩක්. දැන් මිලියන 30 කිට්ටු කරලා තියෙන එච්චර මිලියන ගාණක් මේ දවස් ටිකට ගිය වීඩියෝ එකක්. Welcome to the biggest blockbuster event of the year. Are you ready to roll? Ready. Hello, මම රමෝත්. අපි ළඟදි කරා ලොකු මියුසික් වීඩියෝ එකක්. බංග්ලාදේශයේ සින්දුවක් තමයි ඒක. ඒකට සම්බන්ධ වුණා බංග්ලාදේශයේ, පාකිස්තානයේ, නේපාලයේ, ඉන්දියාව, ඒ වගේම ලංකාව. ඒතර අපේ කූල් ස්ටෙප්ස් එකෙන් ඩාන්සර්ස්ලා හිටියා 100ක්. හරි, මේ වැඩේ මුලින්ම පටන් ගත්තේ මිස්ටර් ශානකෙන්. මිස්ටර් ශානක තමයි මුලින්ම කෝල් එක දුන්නේ, මෙහෙම වැඩක් තියෙනවා, ලොකු වැඩක් තියෙනවා. වැඩේ බාර ගත්තා. ඊට පස්සේ වැඩේ ටික ටික කතා වෙලා තිබ්බා. කතා වෙලා ඉස්සරහට ගියා. ඒතර මීටින්ග්ස් තිබ්බා. ඊට පස්සේ පුළුවන් ද කියලා ඇහුවා. කෙලින්ම හා කිව්වා. ඊට පස්සේ කෙලින්ම අපි රිහර්සල්ස් දාගත්ත ඔක්කොම මීටින්ග්ස් ඔක්කොම ඉවර වෙලා රිහර්සල් තිබ්බ දවස් දෙකක්. ඒතකොට මේකේ වටිනම වැදගත්ම අපිට වැදගත්ම සහ අපිට ඉගෙන ගන්න ගොඩක් දේවල් තිබ්බ ප්‍රධානම හේතුව තමයි මේක කොරියෝග්‍රැෆ් කරේ සීසර් ගොන්සාල්විස්. බොස්කෝ සීසර් කියන දෙන්න තමයි ඉන්දියාවේ මං දන්න විදිහට නම් ගොඩක් හින්දි ෆිල්ම් කොරියෝග්‍රැෆ් කරලා තියෙන්නේ, ගොඩක් පතාන් ඒ වගේ ගොඩක් ෆිල්ම් වල කොරියෝග්‍රැෆ් කරලා තියෙනවා. එයාලගේ සීසර් සර් තමයි මෙහෙට ආවේ. එයත් එක්ක ඇසිස්ටන්ට් කොරියෝග්‍රැෆර්ස් තුන්දෙනා. මේ තුන්දෙනාම අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා. සුපිරියට අපිට හෙල්ප් කරා, සුපිරියට ගොඩක් දේවල් කියලා දුන්නා. Let's have some Ronak Shanak, let's have some party now. Let's have some Rolla Rappa. Let's have shoot එක පළවෙනි දවසේ තිබ්බේ මවුන්ට් ලැවිනියා බීච් එකේ. Let's have some Maddi Tappa. Chalo chalo ji lak lachka lo, chalo chalo ji मौज मना लो, चलो चलो जी नच लो गा लो, पकड़ के सीखी wrist and we twist, we twist, we twist, we twist and we twist, we twist, we twist. ඊට පස්සේ රෑ ෂූට් කරා රැප් එකේ අර සාරිය ඇඳගෙන තියෙන හිප් හොප් ගෲප් පාට් එක. හිප් හොප් පාට් එක ෂූට් කරේ කොළඹ බිල්ඩින් එක උඩ. ਤੇਰੇ ਨਾਂ ਨਾਲ ਸਜਣਾ ਵੇ ਮੇਰਾ ਦਿਲ ਧੜਕੇ, ਮੇਰਾ ਦਿਲ ਧੜਕੇ ਤੇਰੇ ਨਾਂ ਨਾਲ ਸਜਣਾ ਵੇ ਮੇਰਾ ਦਿਲ ਧੜਕੇ, ਮੇਰਾ ਦਿਲ। ඊට පස්සේ ෂූට් එක තිබ්බේ පෙටාවල පාරක තමයි තිබ්බේ. ඒ වුණාට පාර සුපිරියට සලසලා ලයිටින් කරලා හොඳටම තිබ්බා. හරිද මේක? শত দুঃখে চারিদিকে জ্বলে ওঠে আলোর মশাল আনে নতুন সকাল, নিশ্চয়তায় ধরি হাল জয় সুরে জাগে মহাকাল। We hustle, we grind, no chance of falling behind. Hand in hand, we fight together, burning bright like a living fire. We go, go getter, it's always been like now and never, now and never. එතකොට අපිට කොස්ටියුම් කරේ ජනක, මේකප්, කොස්ටියුම්, ට්‍රාන්ස්පෝර්ට් හැමදේම හැමෝම හොඳට බැලුවා. තුන්වෙනි දවසේ ඉවර වෙද්දි මෙන්න මේ වගේ සුපිරියට කට්ටිය නටලා ෆුල් ෆන් එක ඉවර කරපු සුපිරි ඉන්ටර්නැෂනල් ක්වොලිටි සුපිරි වැඩක්. ඒතර මේ වීඩියෝ එක දැන් ඔයාලා බලන්න පුළුවන් මිලියන ගාණක් මේ දවස් ටිකට ගිය වීඩියෝ එකක්. ගොඩක් සතුටුයි මට සහ කූල් ස්ටෙප්ස් ඔක්කොටම මේ වීඩියෝ එකේ ඉන්න හම්බෙච්ච එක ගැන. ඒතර මේ වීඩියෝ එක බලපු ඔයාලටත් බොහොම ස්තුතියි මෙච්චර වෙලා බැලුවට. තව මොනවද ඔයාලට කියන්න තියෙන්නේ? ජය වේවා. The cool steps are the best. But he's the man. Yeah! Hats off to your dancers. Very disciplined, very hard working. I've never seen anyone. Just for cool dance steps. I swear they are too good. Sri Lanka will be very best in future. Future. සභාවෙන් අවසරයි. නෑ.. Clap, clap, clap. 2 1 2 1 2. හිනා වෙලා. 3, 4, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7. Happy birthday, dear Shania. ඒ කියන්නේ දවසකට පැයක් ප්‍රැක්ටිස් කරනවා නම් ඔයා දිගට දවසකට පැය ප්‍රැක්ටිස් කරන්න ඕන. ඉගෙන ගන්න ගියත් එහෙම. Hello. Dancers, I think fabulous job, mind-blowing job. You know? ඉතාම ලේසි වුණා ඔයගොල්ලොත් එක්ක වැඩ කරන්න. ඔයගොල්ලෝ ෆෝන් වල එල්ලිලා හිටියේ නෑ, පිස්සු කෙළියේ නෑ, අනට වැඩ කරා. ඒක තමයි ඩිසිප්ලින් එක. මෙහෙම වැඩ කරද්දි ඒක ලොකු දෙයක්. මාසයක් ගානේ කමෝ. Us and guiding us through this journey. Hey! We hope we made you proud. We love you, sir. Here's to the ones that we got. Cheers to the wish you were here, but you're not. 'Cause the drinks bring back all the memories of everything we've been through. Toast to the ones here today. Toast to the ones that we lost on the way. 'Cause the drinks bring back all the memories. And the memories bring back you. There's a time that I remember.